පුතේ, ලොකු පුතේ. ඔව් අම්මේ. අනේ මම හොඳ කොල්ලා වගේ සුමන නැන්දලා ගෙදරට විජහට ගිහිල්ලා කොකිස් අච්චු ටිකක් ඉල්ලන් එන්නකෝ. මැණිකේ මැණිකේ ඔන්න එහෙනම් කොටුවට වී ටික පුරවලා ඒ වැඩේ තහවුරු කරා. දැන් ඉතින් තියෙන්නේ සන්තෝෂෙන් සිව් කුමාරයාව පිළිගන්න තමයි. අනේ දළදා හාමුදුරුවන්ගේම පිහිටයි. අම්මයි අප්පච්චි අපිවත් ඉස්සර කරගෙන අවුරුද්දට ලෑස්ති වෙනවා. එන විශේෂ නෑදෑයෝ කවුද කියලාත් අපි දන්නේ නෑ නේද අයියේ? ඒක නේ නංගි. ගෙදර නිකන් මගුල් ගෙයක් වගේ. ගෙවල් දොරවල් අස්පත් කරන්න, කැවිලි හදන්න හරි යුද්ධේ. ටිකක් හිට්ටකො දරුවනේ. අගේ වැඩි වෙන තරමට තමයි රසය වැඩි වෙන්නේ. පෙරේද ග්‍රාම සේවක මහත්තයා දුන්න ෆයින් එක්ක මහ සෙනඟක් එන්නේ ඉන්නවලු දැන් අපේ ගෙදරට. මංගල්‍යයක් තමා මෙදා පාර නම් කරගන්නත් පුළුවන් නේද මන්දා? අයියෝ ඒ පාර තවත් රහසක්. මේ පාර අවුරුදු කැවිලි නැති වෙයි වගේ මේ නඩේ හැටියට. ආ හා හැමෝම ටිකක් අතපය ඉක්මන් කරලා වැඩ ටික ඉක්මනට ඉවර කරා නම් හවසට ඇඳුම් ගන්න ටවුන් පැත්තේ යන්න තියෙනවත් එක්කලානේ. අනේ අප්පච්චි මට අලුත් ගවුමක් ඕනේ. මං අරන් දෙන්නම්කෝ වගේ ඩෝනිට.